හයි කොහොමද අද මං යන්නේ WhatsApp ස්ටේටස් එකක් දාන්න. ඕකේ. මේක ටිකක් දිග වීඩියෝ එකක්. අපි බලමු කොහොමද දාන්නේ කියලා. අයියෝ WhatsApp ස්ටේටස් එකක් දාන එක එච්චර දෙයක්ද? හරි අපි බලමුකෝ මේ වීඩියෝ එක දාන්න පුළුවන්ද කියලා. මේක ටිකක් දිග වීඩියෝ එකක්. නයිස්. සාමාන්‍ය විදිහට සිලෙක්ට් කරා මෙන්න මේ විදිහට ලෝඩ් වෙනවා. ඔයාලට පේනවා ඇති මේ වීඩියෝ එක මං තප්පර 30 කොටස් වලට සිලෙක්ට් කරගන්න ඕනේ. අයියෝ කොහොමද මේක හරියට මං සිලෙක්ට් කරගන්නේ? මේකට නම් වෙන ක්‍රමයක් තියෙන්න ඕනේ. අපි බලමු පැය ගානක වීඩියෝ එකක් ඉක්මනටම WhatsApp ස්ටේටස් දාන්නේ කොහොමද කියලා. එහෙනම් අද වීඩියෝ එකකින් අපි කතා කරන්නේ ඒ ගැන. upload long video on WhatsApp status. අපි ඉන්ට්‍රෝ එකට ගිහිල්ලා ටග් ගාලා වීඩියෝ එකට යමු. කොකෝ ඔහොම දුවලා නෑ. ඉක්මනට දුවලා එන්න. අපි ඉන්ට්‍රෝ එකට ගිහිල්ලා වීඩියෝ එකට යමු. මම මුලින්ම කරන්නේ Play Store එක ඕපන් කරගෙන ඒක සර්ච් බාර් එකේ මෙන්න මේ විදියට සර්ච් කරන එක. ස්ටේටස් වීඩියෝ ස්පිටර් කියලා ටයිප් කරලා ඔයාට පුළුවන් පල්ලෙහාන් මෙන්න මේ වගේ ඇප් ටිකක් ලෝඩ් වෙනවා බලා ගන්න. මේකෙන් අපි ඩවුන්ලෝඩ් කරන්න යන්නේ මෙන්න මේ ඇප් එක. මම දැනටමත් මේක ඩවුන්ලෝඩ් කරගෙන තියෙන හින්දා මෙන්න මෙතනින් ඕපන් කරගන්නවා. ඕකේ. ඔයා මුලින්ම ඇප් එක ඕපන් කරද්දි මෙන්න මේ විදිහේ මැසේජ් එකක් ඔයාට බලා ගන්න පුළුවන්. මේ මැසේජ් එක අයින් කරන්න ඔයාට කරන්න තියෙන්නේ මේ මම පෙන්නන වගේ තැනක ටච් කරන එක විතරයි. ඊට පස්සේ ඔයාට පේනවා මේ මැසේජ් එක එහෙම්මම නැති වෙලා යනවා. ඔයාට පේනවා ඇති මේ ඇප් එකේ පහලින් බටන් 3ක් තියෙනවා. choose video තැනට ගිහිල්ලා ඔයාට පුළුවන් ඔයාට ස්ටේටස් දාන්න ඕන ඒ දිග වීඩියෝ එක පැය ගානක වීඩියෝ එකක් වුණත් කමන්නේ මෙන්න මෙතනින් තෝරලා දෙන්න. මට ස්ටේටස් දාගන්න ඕන වීඩියෝ එක මෙන්න මේ විදිහට තෝරලා දෙනවා. ඊට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ තැනකට ලෝඩ් වෙනවා. නකලබන් ඔය අපි තාමත් සබ්ස්ක්‍රයිබ් කරලා නැද්ද? සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් එකෙන් එකත් මෙන්න මෙහෙම ඕල් විදියට ප්‍රෙස් කරන්න. නැද්ද අම්මපා? මේ මුදල් ගෙව ප්‍රචාරය කරන ලත දෙන්නේ වගේ. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මෙතනින් දෙන්න define output කියන එක. ඊට පස්සේ ඔයාව මෙන්න මේ වගේ තැනකට ලෝඩ් වෙනවා. මෙන්න මෙතන මේ පේනව නේද? තප්පර 30යි කියලා තියෙනවා. මෙන්න මේක වෙනස් කරගන්න පුළුවන් මෙන්න මේක එහාට මෙහාට කිරීමෙන්. ඉතින් සාමාන්‍යයෙන් WhatsApp වල දෙන රේන්ජ් එක තමයි තප්පර 30 කියන එක. ඉතින් මම තප්පර 30 මෙන්න මෙහෙමම තියලා මෙන්න මේ පල්ලෙහා තියෙන බටන් එක ටච් කරනවා. ඊට පස්සේ ඔයාලට පේනවා මෙන්න මේ විදිහට ට්‍රිමින් කියලා වැටෙනවා. පාර්ට් 7කට තමයි මගේ වීඩියෝ එක කරලා තියෙන්නේ. පාර්ට් 7කට මෙතන කැඩිලා තියෙන්නේ. මගේ වීඩියෝ එක විනාඩි 3යි තප්පර 30ක් දිගයි. ඉතින් තප්පර 30 කොටස් 7කට තමයි මෙන්න මෙතන කරලා තියෙන්නේ. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙතන share now දුන්නාම ඔයාව WhatsApp එකට මෙන්න මේ විදිහට ලෝඩ් වෙනවා. ඊට පස්සේ මෙන්න මෙතනින් my status දීලා ඔයාට පුළුවන් සාමාන්‍ය විදිහට මෙන්න මේක ෂෙයා කරගන්න. ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන පහළ ඔයා trim කරගත්ත වීඩියෝ 7 මෙන්න මේ විදිහට තියෙනවා. තප්පර 30 කොටස් වලට. මේකෙන් මතක තියාගන්න ඕනේ ඔයාගේ ඔරිජිනල් වීඩියෝ එකට කිසිම හානියක් වෙන්නේ නැහැ. ඔයාට ඕන පුළුවන් ගැලරියට ගිහිල්ලා ඔයාගේ ඔරිජිනල් වීඩියෝ එක ඒ විදිහටම තියෙනවා. ඊට අමතරව ඔයා trim කරගත්ත තප්පර 30 වීඩියෝත් මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ඔබ ඉන්න තාම ඉවරනේ. අපි බලමු මගේ WhatsApp ස්ටේටස් ටික කොහොමද ෂෙයා වුනේ කියලා. මෙන්න මේ විදිහට සාමාන්‍ය විදිහට මෙතනින් ෂෙයා දෙන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් WhatsApp වලට ගිහිල්ලා බලන්න. WhatsApp වල මෙන්න මේ විදිහට මම ඕපන් කරගන්නවා. WhatsApp වල ස්ටේටස් මෙන්න මේ විදිහට බලන්න පුළුවන්. මගේ නම් කොටස් 7ක් ඔයා ෂෙයා වෙනවා බලා ගන්න පුළුවන්. මේ විදිහට පුළුවන් පැය ගානක වුණත් වීඩියෝ එකක් ෂෙයා කරන්න. අද වැඩෙත් අපිට හරියටම කරගන්න පුළුවන් වුණ හින්දා මෙන්න මගෙන් පොඩි ඩාන්ස් එකක් මේක බලන ගමන් අපි වීඩියෝ එක ඉවර කරමු. බයි බයි ටටා බයි. අදට වීඩියෝ එක ඉවරයි. නමුත් මෙන්න මෙතනින් පුළුවන් ඔයාට අපේ පරණ වීඩියෝ බලන්න. මෙන්න මෙතන උඩින් පුළුවන් ඔයාට අපේ ප්ලේලිස්ට් වලට යන්න. ඒ වගේ මේ පල්ලෙහා තියෙන්නේ අපි අලුතින්ම අප්ලෝඩ් කරපු වීඩියෝ එක. ඒ වීඩියෝ එකත් බලන්න. සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් අනිවාර්යයෙන්ම සබ්ස්ක්‍රයිබ් කරලා තවත් යාළුවෙකුට බලන්න ෂෙයා කරන්න.